ආයිබෝවන් සුබ දවසක් අරුම් පුදුම YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මම පූජා. හැමදාම මේ වගේ අරුම පුදුම විශ්මිත දේවල් බලන්න ඕනි නම් අපිව subscribe කරලා දිගටම රැඳිලා. හොඳයි. මම අද කතා කරන්න යන්නේ ඔයාලා හැමෝම දන්න දෙයක් ගැන. ඔයාලා ඕන කෙනෙක් එකපාරක් හරි මේව පාවිච්චි කරලා නම් ඇති. ඒ තමයි ඔලිව් ඔයිල්. ඔයාලා භාවිතා කරන ෂැම්පූ වල, බොඩි ලෝෂන් වගේ ගොඩාක් දේවල් වල ඔලිව් ඔයිල් අන්තර්ගත වෙනවා. අපි රූපලාවන්‍ය ගැන කතා කරද්දී අමතක කරන්න බැරිම දෙයක් තමයි මේ ඔලිව් තෙල්. ඔලිව් තෙල් විතරක් නෙවෙයි, ඔලිව් ගහේ ගෙඩි, මුල්, කොළ, ඔයගේ ගොඩාක් දේවල් රූපලාවන්‍ය කටයුතු වලදී භාවිතා කරනවා. ඔලිව් කියන්නේ ලංකාවේ හැදෙන ශාකයක් නෙවෙයි. ඔලිව් තෙල් කොච්චර වැදගත්ද කියලා බලන්න මේ වීඩියෝ එක ඉවර වෙනකල්ම බලාගෙන ඉන්න. අපේ රටේ නැති වුණාට මධ්‍යධරණී කලාපයේ ආශ්‍රිතව වැවෙන මේ ශාකය ලාංකීය කාන්තාවෝ අතර ඉතාම ජනප්‍රිය දෙයක් බවට මේ වෙනකොට පත් වෙලා තියෙනවා. ගොඩාක් වෙලාවට ස්වභාවික ක්‍රමවේදවලට වර්තමානයේ වෙනකොට කාන්තාවෝ වැඩි නැඹුරුවක් දක්වනවා පේනවා. අන්න ඒ හේතුවත් ඔලිව් ඔයිල් වගේ දේවල් ජනප්‍රිය වෙන්න බලපාලා තියෙනවා. කොහොම වුණත් අපේ ශරීරයට මිල කරන්න බැරි ගොඩාක් දේවල් මේකෙන් ලැබෙනවා. හරි. එහෙනම් අපි මුලින්ම කතා කරමුකෝ හැමෝම ආස රූපලාවන්‍ය ගැන. ඔයාලට පුළුවන් නම් රැට නිින්දට යන්න කලින් ඔලිව් තෙල් ටිකක් අරගෙන මූණේ සමේ ගාලා හොඳට මසාජ් කරලා නිදාගන්න. මේවයේ තියෙන විටමින් J සමට බාහිරින් වෙන හානිකර තත්වයන්ගෙන් සම ආරක්ෂා කරනවා. ඔයාගේ හැම ටිකක් වියලී වගේ නම් සමට අවශ්‍ය තෙතමනය ලබා ගන්නත් පුළුවන් ඔලිව් ඔයිල් වලින්. හැබැයි හොඳට මතක තියාගන්න. රැට ඔයා මේව ගෑවට පස්සේ උදේට උණු වතුරෙන් සෝදන්න. ඔයා මේව ගාලා අවුවට නම් යන්න එපා. මොකද දන්නවද? අපේ රටේ තියෙන්නේ තද අවුවක් නිසා මේව ගාගෙන අවුවට ගියොත් සම දුර්වර්ණ වෙන්න පුළුවන්. සමහරු රැට ඉතින් තෙල් ගන්න කැමති නෑනේ. ඒ වගේ ඔයත් රැට තෙල් ගන්න අකමැති කෙනෙක් නම් නාන්න විනාඩි 20කට කලින් ගාලා හොඳට මසාජ් කරලා ඊට පස්සේ ඔයාට නාන්න පුළුවන්. සමේ රෝගවලට ඒ කියන්නේ බැක්ටීරියා, දිලීර, ආසාදන වගේ රෝග බොහෝමයක් පාලනය කිරීමේ හැකියාව මේවට තියෙනවා කියලා පර්යේෂණ වලින් ඔප්පු වෙලා තියෙනවා. ඔයා නිතරම මේකප් කරන කෙනෙක්ද? එහෙනම් මම ඔයාට කියන්න යන මේ දේ ගොඩක් වැදගත් වෙයි. හිත රිදුනට මේක නම් දැනගෙන ඉන්න ඕනිම දෙයක්. හැමදාම මේකප් කරද්දී කාලයක් යද්දී හැමට ගොඩාක් හානි වෙනවා. පුළුවන් නම් මේකප් කරද්දී ඔලිව් තෙල් පොඩ්ඩක් ගාලා ඒකට උඩින් මේකප් කරපුවම සමට වෙන හානිය ගොඩාක් දුරට අඩු කරගන්න පුළුවන්. මේකප් වගේම ඒවා අයින් කරද්දී සමට ගොඩක් හානි වෙන්න පුළුවන්. ඒ නිසා කපු පුළුන් කෑල්ලක් අරගෙන ඔලිව් වල පොඟවලා ඇස් වටේ ගන්නකෝ. එතකොට පුළුවන් ඔයාට ලේසියෙන්ම අයි මේකප් ඉවත් කරගන්න. ඔයා දීර්ඝකාලීනව මේකප් වලට පුරුදු වෙලා ඉන්න කෙනෙක් නම් යෝගට්, මී පැණි වලට ඔලිව් ඔයිල් කලවම් කරලා විනාඩි 20ක් මූණේ තියලා උණු වතුරෙන් සෝදන්න. එතකොට ඔයාගේ හැමට වෙන හානිය අඩු කරගන්න පුළුවන්. විශේෂයෙන්ම මූණේ සමේ රැලි වැටීම්, සම වියපත් වීම වලින් ආරක්ෂාව සපයන්න මේවයේ තියෙන විටමින් E වලට පුළුවන් වගේම සමෙත් තෙතමනයත් ආරක්ෂා කරනවා. මූණ ලස්සන වුණාට විතරක් මදිනේ. ඔයාගේ තොල් ටිකක් කළු පාට වෙලා නම්, එහෙම නැත්නම් තොල් දුර්වර්ණ වෙලා නම් ඔයාගේ සුදු මූණෙන් ඔයා බලාපොරොත්තු වෙන තරම් ලස්සනක් අනිත් අයට පේන්නේ නැහැ. ඒ නිසා ඔයාට පුළුවන් ඔයාගේ තොල් දුර්වර්ණ වෙලා නම් රැට නිින්දට යන කලින් ඔලිව් ඔයිල් ටිකක් අරගෙන හොඳට තොල් මසාජ් කරලා නිදාගන්න. තොල් විතරක් නෙවෙයි, ඔයාගේ කොණ්ඩේ වැවෙන එක වේගවත් කරන්න, කෙස් අග පැලීම්, දුර්වර්ණ වීම, ඉස්සොරි අඩු කරන්නත් මේවට පුළුවන්. ඔලිව් තෙල් ආලේපයට විතරක් නෙවෙයි, මේක ආහාරයට ගන්නත් පුළුවන් නම් ඔයාට ගොඩාක් ලෙඩ රෝග වලින් ආරක්ෂා වෙලා ඉන්න පුළුවන්. ඒත් මේවා ටිකක් මිලෙන් වැඩි නිසා තමයි ලංකාවේ ඔලිව් තෙල් පරිභෝජනය ඒ තරම්ම ප්‍රසිද්ධ නැත්තේ. විශේෂයෙන්ම කියන්න බැරි වුණා. මේවයි ගුණේ රැඳිලා තියෙන්නේ අවුරුදු 1කමාරක් වගේ කාලයක්. ඒ නිසා ඔයා ඔලිව් තෙල් මිලදී ගනිද්දී අනිවාර්යයෙන්ම කල් ඉක්ුත් වීමේ දිනයට වඩා නිෂ්පාදිත දිනේ බලන්න. හැම වෙලාවෙම නිපදවා වැඩි කාලයක් නොගිය නිෂ්පාදිත දිනේ අලුත් ඔලිව් තෙල් මිලදී ගන්න උත්සාහ කරන්න.
ඒ වගේම හිරුවලිය නිසාත් මේවයි තියෙන ගුණාත්මක බව අඩු වෙන්න පුළුවන් නිසා ඉරේලියට නිරාවරණය වෙන්නේ නැති සිසිල් වියලි ස්ථානයක මේවා තියන්න. ඔයා ඔලිව් තෙල් භාවිතා කරලා මොනවා හරි කෑමක් හදනවා නම් විශේෂයෙන් මොනවා හරි බදිනවා නම් එකපාරක් විතරක් පාවිච්චි කරන්න. මොකද එකපාරක් පාවිච්චි කරාට පස්සේ ප්‍රතිඔක්සිකාරක ගුණය නැසී යන නිසා නැවත නැවත පාවිච්චි කිරීමෙන් ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. ඔයාලා දන්නවනේ ගොඩාක් ලෙඩ රෝගවලදී අපිට තෙල් පාවිච්චිය තහනම් කරනවා. හැබැයි ඒකට ආදේශකයක් විදිහට ඔයාට මේව භාවිතා කරන්න පුළුවන්. මොකද මේ ඔලිව් ඔයිල් කියන්නේ පහසුවෙන්ම ජීර්ණය වෙන තෙල් වර්ගයක් නිසා බඩ පුරවා දැමීම වගේ අපහසුතා ඇති වෙන්නේ නැහැ. රුධිරගත කොලෙස්ටරෝල් මට්ටම් පාලනය කරලා මේද උෂ්ණත්වය අඩු කර රුධිර ගමනාගමනයට උත්තේජනයක් ලබා දෙන්නත් ධමනිවල නම්‍යශීලී බව ලබා දෙන්නත් මේවට පුළුවන්. හරි. ඔයා දන්නේ නැති තව දෙයක්ත් කියලා දෙන්නම්. ඔලෙයික් සහ ලිනෝලොයික් කියන ඒකල අසම්තෘප්ත මේද අම්ල ශරීරයේ හොඳ කොලෙස්ටරෝල් ඉහළ නංවන්න ක්‍රියා කරනවා. ඒ විතරක් නෙවෙයි අස්ථිවලට khනිජ ලවණ පහසුවෙන්ම අවශෝෂණය කරගන්න පුළුවන් නිසා ඔස්ටියෝපොරෝසිස් අවදානම අඩු කරනවා. වගේම හදවත් රෝග, දියවැඩියාව වගේ දේවල් වලිනුත් පරිස්සම් වෙන්න පුළුවන් ඔයාලට. දන්නවද? වයසට යනකොට අපි වගේම අපේ හදවතත් වයසට යනවා. ඒකෙන් ගොඩාක් ලෙඩ රෝග වලට මග කියන බව මතක තියාගන්න. අද බයිපාස් කියන වචනේ අපිට ඕන තරම් අහන්න ලැබෙනවනේ. දමනියක් පටුවීම, එහෙම නැත්නම් අවහිරවීම නිසා ඇතිවෙන හෘද රෝග අවදානම වෙනුවෙන් කල්තියාම පරිස්සම් වෙන්න ඔයාට ඕනි නම් ඔලිව් තෙල් ආහාරයට ගන්න. මීළඟ වැද්දගත්ම දේ තමයි පිළිකා අවදානම. මේවයේ තියෙන පොලිනෝල් නිසා ඇතිවන ප්‍රතිඔක්සිකාරක ගුණය වගේම ඔලික් අම්ලය, පියයුරු පිළිකා, ගර්භාෂය ආශ්‍රිත පිළිකා, උරස්ති ග්‍රන්ථි හා ආහාර ජීවන පද්ධතිය ආශ්‍රිත පිළිකා වගේ ගොඩාක් පිළිකා වලින් ආරක්ෂා වෙලා ඉන්න හැකියාව ලබා දෙනවා. ඒ වගේම පොඩි දරුවෝ සම්බන්ධයෙන්ුත් මේව ගොඩක් වැදගත්. දරුවන්ට මාස 6ක් වගේ ගියාට පස්සේ එයාගේ කෑමවලට ඔලිව් තෙල් පොඩ්ඩක් එකතු කරන්න පුළුවන් නම් ඒවයේ තියෙන ඔලෙයික් අම්ලය බිලිඳු මොළය වර්ධනය වෙන්න බලපානවා. ඒ විතරක් නෙවෙයි බබාගේ පෙකණිය, නහය පිරිසිදු කරන්නත්, සමේ තෙතමනය ආරක්ෂා කරන්නත් යොදා ගන්න පුළුවන්. ඔලෙයික් අම්ලය දරුවාගේ සමේ ස්තර අතර පාරගම්‍යතාවයක් ඇති කරනවා. ඒ නිසා සම මතු පිට තෙල් හා ජලාංශු පහසුවෙන්ම සමේ පහළ ස්තරවලට ගමන් කරන නිසා සම පෝෂණය කරනවා. ඔලිව් තෙල් පොඩ්ඩක් අරගෙන ඔයාගේ බබාව මසාජ් කරන්න පුළුවන් නම් දරුවා සතුටින් ඉන්නවා වගේම එයා නිතරම අඬන එකත් නවතිනවා. හොඳයි. ඔලිව් තෙල් ගැන අපි ගොඩාක් දේවල් ඉගෙන ගත්තනේ. රූපේ ලස්සන කරන්න වගේම නිරෝගීව ගොඩාක් කල් ජීවත් වෙන්න පුළුවන් ඖෂධයක් තමයි මේ ඔලිව් තෙල් කියන්නේ. ඔලිව් තෙල් යොදාගෙන ඔයාගේ රූපේ ලස්සන කරන්න පුළුවන් සකාර කීපයක්ම අරගෙන ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාව හම්බ වෙන්න එනවා. ඒවා දාපු ගමන්ම බලන්න, අපිව subscribe කරලා දිගටම රැඳිලා ඉන්න. මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම යන ගමන් like එකක් දාන්න යන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. සුබ දවසක්.